समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सक्मुखदं धम्मश्रवण कालो अयं वदन्ता धम्मश्रवण कालो अयं वदन्ता धम्मश्रवण कालो अयं वदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अच्छेजि तन्नं इदनाम रूपे खन्नस्स सोता दीघरत्तानुसहितं अत्तारि जाति मरणं अशेषं इच्छगाव भगवा पंच सिद्धोति अति गौरवनीय දැනට වැඩ වාසය කරන විහාරාධිපති ස්වාමීන් වහන්සේ වර ප්‍රමුඛ සදා පූජනීය වන්දනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වත්නි, මේ පින්වත් හැම දෙනාම දැන් සෝදානම් වෙන්නේ සසර දුක්ඛින් නිවීම පිණිස ලෝතර බුදුරජාණන් වහන්සේ අපි කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කළ සත්‍යයෙන් විදක් ශ්‍රවණය කරන්ට. ඒ නිසා හැම දිනම ඉතාමත්ම ඕනකම් මේ දේශනාව ශ්‍රවණය කරන්නට ඕනේ. මේ දේශනාව ටිකක් ගැඹුරුයි. පුංචි දරුවෝ ගොඩක් ඉන්නවා. හැබැයි මේ ශාසනය දිහා බලනකොට ශරීරයෙන් පුංචි වුණත් නුවණින් පුංචි නැති ජීවිත ඕනතරම් හම් වෙනවා. හත් වෙනි වයසේම උතුම් වූ අරිහත්ත්වයට පත් වෙන්න තරම් හේතු සම්පත් තිබුණු පුංචි ඇත්තෝ ශාසනය පැවිදි වෙච්ච පුංචි සාමණේර ස්වාමීන් වහන්සේලා අතීතයේදී අපිට ඕන තරම් මේ කතාවෙන් අහන්න ලැබිලා තියෙනවා. ඒ නිසා මේ පුංචි දරුවෝ වුණත් වැඩිහිටි හැම දෙනෙක් වුණත් ඉතාමත්ම වමනාවෙන් මේ දේශනාව ශ්‍රවණය කළොත් අපි හැමදෙනාම උරුම වෙලා ඉන්න, අපි හැමදෙනාටම උරුම වෙලා තියෙන මේ සංසාර දුකෙන් අත මිදෙන්න පුළුවන්. ඒ මරණයෙන් පස්සේ නෙමෙයි මේ ජීවිතයේදී. පින්වතුනි, ඔගොල්ලෝ අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ කාලේ ජීවත් වෙච්ච පටාචාරාව ගැන කවුරුත් දන්නවා. එකම දවසේ තමන්ගේ දරු දෙන්නත් නැති වෙලා, ස්වාමියාත් නැති වෙලා, දෙමව්පියොත් නැති වෙලා, එකම සහෝදරයෙක් නැති වෙච්ච දුක විඳින්න වෙච්ච එක්තරා කාන්තාවක්. ඒ දුක කොච්චර හදවතට දැනුණාද කියනවා නම්
තමන්ගේ සිහිය පවා විකෘති තත්ත්වයටපත් වුණා. ඒ බඳු කාන්තාවන්ගේ දුක නෙවුනේ මරණයෙන් පස්සේ නෙවෙයිනේ. මේ ධර්මය අහලා මේ ජීවිතේදීමනේ මම හිතන්නේ ඒ කාන්තාව තරම් මෙතන දුක් විඳ කිසිම කෙනෙක් ඇති කියලා. ඕගොල්ලන්ගේ කෙනාගේ ජීවිත දිහා බැලුවොත් ඕගොල්ලන්ගේ ජීවිතවල අපි හැම කෙනාගේම ලෝකෙ තුල ඉන්න මොන හරි ප්‍රශ්න ගැටලු කරදර තියෙනවමයි. නමුත් හොඳට මතක තබා ගන්නට පටාචාරා වගේ අන්ත දුක්ඛිත මානසික ස්වභාවයකටපත් වෙච්ච කාන්තාවන් පවා මේ සත්‍ය අවබෝධයෙන් දුක නිවා ගන්නවා. අපිට අපේ ජීවිතයේ තියෙන දුක නිවා ගන්න බැරිද කියලා මොහොතක් හිතන්න. තමන්ගේ එකම ප්‍රියමනාප දරුවා මිය පරලොව ගිහිල්ලා ඒ ශෝකයෙන් හඬා වැළපෙන තවත් මවක් තමයි පින්වතුනි කිසා ගෝතමී කියන්නේ. ඒ කිසා ගෝතමීගේ ප්‍රියමනාප එකම දරුවා මැරීමෙන් ආපු දුක, ඒ දුකින් ඒ මෑණිය මිදුනේ මරණයෙන් පස්සේ නෙවෙයිනේ. ඒ ජීවිතයේදී මේ දුකෙන් මිදුණා නම් අපේ ජීවිතවල තියෙන දුක ගෙවෙන්නේ නැති වෙයිද? අපේ ජීවිතයේ තියෙන දුක ගෙවා ගන්න පුළුවන් මරණයෙන් පස්සේ නෙවෙයි ජීවිතේම. අනුන්ගේ දහස් භාවයට පත් වෙලා නොයේ කරදර හිරිහැර පීඩාවන්ගෙන් පීඩා විඳලා ජීවිතේ එපාගල නැති කරගන්න ගිය කෙනෙක් රජ්ජුමාලා කියලා කියන්නේ. ඒ රජ්ජුමාලාගේ ජීවිතයේ තිබුණු දුක මේ සත්‍ය ධර්මයෙන් නිමුණා නම් අපේ ජීවිතයේ දුක නිවෙන්නේ නැති වේද? අපේ ජීවිතයේ දුක නිවේ. ඒ නිසා හැමදෙනාම මේ දුක්ඛගත සංසාර කතරෙන් අත මිදෙන්න, මේ ගත වෙන ජීවිතේ අපි වටා පවතින මේ සියලු දුක්ඛ ස්වභාවයෙන් අත මිදෙන්න අපි හැමදිනාටම තියෙන එකම ක්‍රමෝපාය තමයි ලෝතර බුදුරජාණන් වහන්සේ දේශනා කළ සත්‍ය ධර්මය අවබෝධ කරගන්න එක. ඒ ධර්මයේ ටිකක් ගැඹුරු ස්වභාවයෙන් යුක්තයි. නමුත් හොඳ නුවණක් තියෙන, හොඳ වමනාවක් තියෙන ඕනම කෙනෙක් ශ්‍රවණය කළොත් එයාට මේ ධර්මය අවබෝධ කරගන්නට පුළුවන්. ඒ ධර්මයෙන් පැහැදිලි කරන්නේම පින්වතුනි සසරේ ඉන්න ඔබගේ මගේ ජීවිතය පිළිබඳ තියෙන ප්‍රශ්නමයි. අපි හැමදෙනාගේම ජීවිතවල තියෙන ප්‍රශ්නවලට උත්තර සපයන්නමයි ලෝතර බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ. අපේ ජීවිතවල තියෙන ප්‍රශ්න ලෝකෙ තුලින් විසඳ ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් තිබුණා නම් ලෝතර බුදුරජාණන් වහන්සේලා ලෝකෙ පහළ වෙන්න අවශ්‍ය නැහැ. නමුත් ලෝකෙ තුල අපේ ජීවිතේ දුක නැති කරන්න එක පැතිකඩක් විතරක් තියෙනවා. පින්වතුන් හොඳට තේරුම් ගන්න කෙනෙකුගේ ජීවිතයේ දුක එන පැතිකඩවල දෙකක් තියෙනවා. මට බොහෝ කරුණු කියන්න වෙලාව නැති පැය තියෙන්නේ
මම එකට පුළුවන් තරම් යමක් කියලා දෙන්න බලන්න. කෙනෙකුගේ ජීවිතයේ දුක එන්න පැතිකඩවල් දෙකක් තියෙනවා. මේ පුංචි දුවල පුතාලටත් හරි වටේ මේ ටික තේරුම් ගන්න. මොකක්ද ඒ පැතිකඩවල් දෙක? ප්‍රාප්තිය පහසුකම නැති නිසා ජීවිතේ දුක එන්න පුළුවන්. ප්‍රාප්තිය පහසුකම කියලා කියන්නේ වික්ෂුන් වහන්සේලා ගත්තොත් චීවර, පින්ඩපාත, සේනාසන, ගිලන්පස කියලා ප්‍රාප්ති හතරක් තියෙනවා. ගිහි පින්වතුන්ට ඒ ටිකම තමයි. චීවර කියලා කියන්නේ ඇඳුම් පැළඳුම්. ඒ වගේම පින්ඩපාත වෙනකොට ආහාර පාන, ඇඳුම් පැළඳුම්, ඉන්දෙහිඳ ගියක් දරක් ලෙඩට බෙහෙත් දෙන්නේ. මෙන්න මේ ටික නිසා කෙනෙකුගේ ජීවිතේ දුක එන්න පුළුවන්. කෙනෙකුගේ ජීවිතේ ප්‍රත්‍ය පහසුකම නැතිවීම නිසා, ගියක් දරක් නැතිකම නිසා, ඇඳුම් පැළඳුම් නැතිකම නිසා, ආහාර පාන නැතිකම නිසා, බෙහෙත් නැතිකම නිසා ජීවිතේ දුක එන්න පුළුවන්. ඒ දුක් ටිකෙන් ඕගොල්ලන්ව වාරණය කළා, ඕගොල්ලන්ව මුදවලා දෙන්න පාර පෙන්නනවා දෙමෝපියෝ ගුරුවරුයි. ඒ නිසා ඒගොල්ලෝ දෙමෝපියෝ ගුරුවරු ඕගොල්ලන්ට කල්යාණ මිත්‍රයෝ සත්පුරුෂයෝ. ජීවිතේ එක පැතිකඩක් සම්පූර්ණම දුකෙන් මුදව ගන්න පාර පෙන්නනවා. ඊට පස්සේ දුක ඇති වෙන තව පැතිකඩක් තියෙනවා. ඒ පැතිකඩෙන් එන දුක වාරණය කරන්න, දුක නැති කරලා දෙන්න, දුක නැති කරගන්න පාර පෙන්වන්න දෙමෝපියන්ට ගුරුවරුන්ට බෑ. ඒගොල්ලන්ට පුළුවන් ටික තමයි කරන්නේ දරුවෙකුට කන්න බොන්න දෙන්න, හොඳට උගන්වලා, හොඳ රක්ෂාවක් ගන්න මාවත පෙන්වලා ඇත්තක පාදලා ප්‍රත්‍ය පහසුකම නැතිකම නිසා එන දුකෙන් මුදවන දෙමෝපියෝ ගුරු. ජීවිතේ දුකේ අනිත් පැතිකඩ තමයි කෙලෙස් නිසා දුක ඇති වෙනවා. ඒ කෙලෙස් නිසා දුක ඇති වෙනවා නම් ඒ කෙලෙස් නිසා දුක ඇති වෙන ඒ දුකෙන් මුදවලා දෙන්න, කෙලෙස් නැති කළා ඒ දුකෙන් මිදෙන්න පාර කියලා දෙන්න තමයි ශ්‍රමණ බ්‍රාහ්මණ ලෝකයේ. දෙමෝපිය ගුරු ශ්‍රමණ බ්‍රාහ්මණයෝ කියන මේ තුන්ගොල්ලෝම කල්යාණ මිත්‍රයෝ. යම් කිසි දරුවෙක් වේවා, වැඩිහිටියෙක් වේවා, මේ තුන් පිරිසටම කී කරවනෝ ඒක විපාකය තමයි ප්‍රත්‍ය පහසුකම නිසා එන දුකෙන් ඒ ජීවිතයේ මිදෙනවා, කෙලෙස් නිසා එන දුකෙන් ඒ ජීවිතයේ මිදෙනවා. සියලු ආකාරයෙන් දුකෙන් මිදුණු සැනසෙල ලබාගත් ජීවිතයක් වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වුණේ හොඳට ඉගෙනගෙන මේ ප්‍රත්‍ය පහසුකම හදාගන්න පැත්ත කියලා දෙන්න නෙවෙයි. ඒකට දෙමෝපිය ගුරුවරු ඉන්නවා. බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වුණේ ලෝකයට කරන්න බැරි, දෙමෝපියන්ට ගුරුවරුන්ට කරන්න බැරි, ඒගොල්ලන්ට පෙනෙන්නේ නැති කෙලෙස් ටික නිසා කෙනෙකුගේ ජීවිතයට දුක එනවා නම් අන්න ඒ ටික වාරණය කරලා දෙන්නයි, ඒ දුකෙන් මිදෙන මාවත පෙන්වන්නයි බුදුරජාණන් වහන්සේලා පහළ වුණේ. ශ්‍රමණ බ්‍රාහ්මණයන්ගේ රාජකාරිය නැත්නම් ශ්‍රමණ බ්‍රාහ්මණයන්ගේ දායකත්වයේ කෙලෙස් නිසා එන දුක් ටික පෙන්නලා, දුක් ඇති කරන කෙලෙස් නැත්නම් හේතුව පෙන්නලා, ඒ හේතුව නැති වුණාම දුක නැති කරනවා කියලා දුකේ නැතිවීම පෙන්නලා ඊට මාර්ගය කියන්නේ. ඒ ටික ලෝකේ දෙමෝපිය ගුරුවරු කියලා දෙන ශේත්‍රයට වඩා වෙනස්. ටිකක් ගැඹුරු ස්වභාවයෙන් යුක්තයි. හැබැයි නමක් තියෙන ඕන කෙනෙකුට දකින්න තරම් පුළුවන්. බුදුරජාණන් වහන්සේ කිසි කලක රූපයෙන්
කයෙන් බාල වැඩිහිටි බවක් පනවන්න තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ යම් කිසි කෙනෙක් මේ සත්‍ය නොදන්නවා නම් නොදකිනවා නම් 80 වයසකින් ඉන්නේ 7 වෙනි දිවයිත කියලා පෙන්වනවා. යම් කිසි කෙනෙක් මේ සත්‍ය දන්නවා නම් දකිනවා නම් එයා 7 වෙනි දිවයිතේ වුණත් 80 වියත්තෙක් වැඩිහිටි කියලා පෙන්වනවා. ඒ නිසා ලොකු පොඩි සියලු දෙනාටම මතක් කරනවා මේ පෙන්නන කරුණ ගැඹුරුනාට හොඳට අහගෙන ඉන්න කියලා. සමහර විටක අපිට තේරෙන්නේ නැති වෙයි. නොතේරුණත් ඒ ආදරෙන් සක්වසා ධර්මය අහපු කුසලයේ නැති වෙන්නේ නැහැ. අපි අහලා තියෙනවනේ කිරිවවුරු 500ක් සතිපට්ඨාන සූත්‍රේ සජ්ජායනා කරන සද්‍ය අහගෙන ඉඳලා සුගතිගාමී වෙච්ච බව. ඒ වගේම මණ්ඩක දිව්‍ය පුත්‍රයන් කතාව අහලා තියෙනවනේ ගෙම්බෙක් වෙලා හිටියත් කතා කරන බණ තහන් තේරෙන්නේ නමුත් තථාගතයන් වහන්සේ දේශනා කරන දහම් සත්‍යයට රුචි කිරීමේ කුසලයට දිව්‍ය ලෝකෙ ඉපදිච්ච කෙනෙක්. ඉතින් යහපත් දේක සත්‍ය මාත්‍රය පවා කෙනෙක් සුගතිගාමී කරගන්නවා. ලොකු අර්ථයක් නොතේරුණත් ලොකු අර්ථයක් සිද්ධ කරගත හැකි හොඳට මේ දේශනාව ශ්‍රවණය කළාම මම අද ධර්ම දේශනාව සඳහා මාතෘකා කරගත්තේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ත්‍රිපිටක ධර්මයේ කුද්දක නිකායේ සූත්‍ර නිපාතයේ නීග්‍රෝධ කප්ප කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේ තියෙන ගාථා රාශියක්. එයින් එන එක ගාථාවක් තමයි මම මාතෘකාව විසින් පෙන්නන්නේ. එතනදී තථාගතයන් වහන්සේ දේශනා කරනවා අච්චෙච්චි තණ්හං ඉදනාම රූපේ කන්නස්ස සෝතා දීඝරත්තාන සයිතං අත්තාරි ජාති මරණං අසේසං ඉච්ඡගාව භගවා පංචසෙට්ඨෝ. පංච ධර්මයකින් ශ්‍රේෂ්ඨත්වයට ගිය භාග්‍යවතුන් වහන්සේ මෙන්න මෙහෙම වදාළා. ඉච්ඡගාව භගවා පංචසෙට්ඨෝ. මොකද්ද ශ්‍රේෂ්ඨ පංච ධර්මය? සත්‍ය සති විරි සමාධි ප්‍රඥා කියන ධර්මයන්ගෙන් කෙරවලටම ගිය ශ්‍රේෂ්ඨත්වයටම ගිය භාග්‍යවතුන් වහන්සේ ලෝකයට මෙන්න මේ වගේ අනුශාසනාවක් කරනවා. අච්චෙච්චි තණ්හං ඉදනාම රූපේ කන්නස්ස සෝතා දීඝරත්තාම සයිතං. කන්නස්ස කියලා කිව්වේ මාරයට නම. කන්නස්ස සෝතා මාරය අනුයන සැඩපහර වූ මාරය කරා යන්න තියෙන මාවත වූ බොහෝ කාලයක් මුළුල්ලේ අනුසේ සහිත වූ මේ නාම රූප දෙකේ තණ්හාව හිඳින්න. එතකොට
මේ නාම රූප දෙකේ අනුසය සහිතව තණ්හාවෙන් යුක්තකම තථාගතයන් වහන්සේ හැඟෙව්වා පෙන්වුවා මොකද්ද? කන්නස්සෝතා මාර්යයන් යන සැඩපහර කියලා. මාර්යයන් යන සැඩපහර මාර්ය කරා යන මාවත මොකද්ද? මේ නාම රූප දෙකේ අනුසය සහිත තණ්හාව. යම් කිසි කෙනෙක් මේ නාම රූප දෙකේ අනුසය සහිත නාම රූප දෙකේ තණ්හාව හින්දොත් අත්තාරි ජාති මරණං අසේසං එයා ඉතුරු නැතුවම ඉපදී මැරීම් දෙකෙන් නිදහස් වෙච්ච කෙනෙක්, ඉපදී මැරීම් දෙක නැති කළ කෙනෙක් කියලා තථාගතයන් වහන්සේ පෙන්වුවා. පින්වත්නි, ඔබත් මාත් ඇවිදින සසර දුක් සහිතයි. සරියුත් මහ රහතන් වහන්සේ දේශනා කරනවා උබේන මිදම් මරණමේව නාමරණං පච්චව පුරේවා. දෙපසින්ම මරණයයි නොමැරීම පෙරවත් පසුවත් නැහැ. ඉපදිලා නැරෙනවා, මැරිලා ඉපදෙනවා. එතකොට ඉපදිලා නැරෙනවා, මැරිලා උපදිනවා. ආපහු උපන්න නිසා නැරෙනවා. මේ නාම රූප දෙකේ තණ්හාව හින්දොත් යා ඉතුරු නොකොටම ගෙවා දමනවා, ඉතුරු නොකොටම නැති කරනවා. මොකද්ද? අසේසං ජාති මරණ, ඉපදී මැරීම් දෙක. ඉපදී මැරීම් දෙක නතර කළොත් ඒ නතර වුණේ දුක, ජීවිතයක දුක. එතකොට කොහොමද අපි මේ නාම රූප දෙකේ තණ්හාව හිඳින්නේ? මොකද්ද නාම රූප දෙක තණ්හාව හිඳ යුතු බොහෝ කාලයක් අනුසය සහිත මායයන් යන සැඩපහර වූ තණ්හාව යෙදුනේ මොන නාම රූප දෙකේද? අච්චචි තණ්හං ඉද නාම රූපේ, මේ නාම රූප දෙකේ තණ්හාව හිඳින්න කිව්වා තථාගතයන් වහන්සේ දේශනා කළා. තණ්හාව සිඳේතු නාම රූප දෙක කියලා කියන්නේ මොකක්ද කියලා අපි පොඩ්ඩක් බලමු. පින්වත්නි, මේ නාම රූප දෙකට කෙටි නම තමයි ස්පර්ශ ආයතන 6. නැත්නම් ඇහැ, කන, දිව, නාසය, ශරීරය, මනස කියන ස්පර්ශ ආයතන 6. ඒකෙදි ඇහැට රූපයක් පෙනෙන අවස්ථාවේදී පෙනෙනවා කියන සිද්ධිය තුල තියෙනවා නාම රූප කියලා ධර්මතා දෙකක්. ඇහත් රූපයක් තියෙනවා නම් ඒ ඇහත් රූපයක් දෙක අයිති වෙනවා රූපෙට. ඒ දෙන්න නිසා උපදින හිතට කියන චක්කු විඥානය කියලා. ඒ සිත උපන්නහම අරමුණක් ස්පර්ශ වෙන බව, අරමුණක් විඳින්න පුළුවන් බව, අරමුණක් හඳුනන්න පුළුවන් රූප සංඥා කියනකම, අරමුණකට හිතන්න පුළුවන් කියන ධර්මතා ටිකක් පහළ වෙනවා. ඔන්න ඔතෙන්ද කියනවා නාම රූප දෙක කියලා. මෙන්න මේ කැටි කරලා ගත්තොත් ඇහැට රූපයක් පෙනෙනවා කියන තැන නාම රූප දෙක.
පෙනෙන්නේ දැනගන්න කම නෙවෙයි පෙනෙන බව. කනට ශබ්දයක් ඇහෙනවා කියලා ඇහෙන මට්ටම කන ශබ්දයක් රූපය ඒ දෙන්න නිසා සෝත විඥානයේ ශබ්ද දැනගන්න හිත උපදිනවා නම් ඒ තුන් දෙනාගේ එකතුවෙන් ඇතිවෙන ස්පර්ශය ඒ ශබ්දයේ විඳින බව, ශබ්දය හඳුනන බව, ශබ්දයට හිතන බව කියන නාම ධර්ම ටික. එතන තව ගැඹුරු ප්‍රභේදයක් තියෙනවා. එතන තියෙන සිතක් තියෙනවා නම් චක්ක විඥාන, සෝත විඥාන කියලා සිතක් තියෙනවා නම් ඒ සිතට කියන පස්ස සංපයුක්තයි කියලා. ඒ කියන්නේ වේදනාව ඇති කරන්න, සංඥාව ඇති කරවන්න මේ හිත වැය වෙලා මිසක ඒ හිතට යමක් දැනගන්න බෑ. හරියට මාස 5-6ක පුංචි දරුවෝ අඬනකොට ඒගොල්ලන්ව නලවන්නේ අම්මලා එක එක පාට කැරකෙන ඒවා එල්ලනවනේ. ඒ පුංචි දරුවන්ට ඇස් ඉදිරියට ආපු අරමුණ පෙනෙනවා. නමුත් ඒක විස්තර කළා දැනගැනීමේ හැකියාවක් නැහැනේ. අන්න ඒ වගේ දැනගැනීමේ ලක්ෂණයක් නැතුව අපි ඇස් ඉදිරි පිටට ඉස්සෙල්ලාම හම්බ වෙන මට්ටම අර පොඩි ළමයාගේ වගේ පොඩි ළමයට හම්බ වෙන මට්ටම වගේ ඇහැට පෙනෙන මට්ටම. ඇහැටත්තේ තියෙන රූපේ ඔය නාම රූප දෙකේදී රූපය කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුව ඇසුරු කරගෙන පවතින වර්ණ සතහන් චිත්‍ර මාත්‍රය. පෙනෙන රූප පැත්තේ කිසිම දවසක සත්‍යයවත් පුද්ගලයවත් වටිනා කියන කිසියම් දෙයක්වත් පෙනෙන රූපේ තුල නැහැ. රූපේ තුල නැතිනම් ඇහැ තුලත් චක්කු විඥානය තුලත් ඒ උපදින වේදනා සංඥා කියන ධර්මතා තුලත් නැහැ. නමුත් ඒ පෙනෙනවා කියන තැන තියෙන නාම රූප දෙකේ ඇත්ත නොදන්නාකම නිසා ඇත්ත නොදන්නාකම නිසා පෙනෙන දෙයට අපි සත්‍ය පුද්ගල භාවයෙන් හිතනවා. අපි හිතුවහම ඇහැට පෙනුන රූපය අරඹය අපි හිතපු එකක් දෙකම එකට එකතු කරලා අපේ හිතෙන්ම දැනගන්නවා. අන්නේ දැනගැනිල්ලයි පින්නතුනි කර්ම විඥානය කියලා කියන්නේ. තණ්හාව ඇතිකලේ අන්නේ වැරදි. ඊට පස්සේ අපි රැවටෙනවා අපේම සිතුවිල්ලට අපි හිතපු දේ පෙනුණු පැත්තේ තිබුණේ කියලා. අපි එතනදී අර වෙනද මම උපමා වශයෙන් ගන්න උපමාව පොඩ්ඩක් මතක් කරන්න. ඒක මතක් කරන්නේ පින්වතුන්ට අර්ථ ග්‍රහණ පහසුව සඳහා, අර්ථය තේරුම් කරගන්න පහසු වීම සඳහා. අපි චිත්‍රපටි බලනවා, ටීවී බලනවා. හොඳට බලන්න
චිත්‍රපටිය හෝ රූපවාහිනී තිරය මත දිස්වෙන රූප දිහා රූපවාහිනී තිරේ රූප තියෙනවා. චිත්‍රපටියක් බලන්න ගියොත් ඒ තිරේ රූප දිස්වෙනවා. ඒ පෙනෙන රූප සත්‍යයන්ගේ පුද්ගලයන්ගේ සැබෑවටම ජීවමාන වෙන රූපද තියෙන්නේ කියලා බලන්න. එතන තියෙන්නේ සත්‍ය පුද්ගල නොවන ටීවී එක නම් ස්ක්‍රීන් එක වීදුරු. සිනමා ශාලාවක නම් තිරේ සුදු රෙද්දක් වගේ දෙයක්. ඒ මත දිස්වෙන රූපේ බලන්න සත්‍යයේ පුද්ගලයේ නොවන රූප සටහන් මාත්‍රයක්. නමුත් ඒ බඳු රූපය ඇස් ඉදිරිපිට තියාගෙන ඒ රූපය අරඹය පුද්ගල භාවයක් හිතින් ආරෝපණය කරගෙන අපේ හිතේ තියෙන පුද්ගලයෝ බාහිර රූප පැත්තේ ඉන්නේ කියලා ටීවී එකේ තියෙන දර්ශන වලටත් අපි අඬනවානේ. චිත්‍රපටයේ තියෙන දර්ශන වලටත් අපි අඬනවානේ. එතකොට අඬන වැළපෙන විදිහේ දුක ගෙනල්ලා දුන්නේ දුක අරගෙන දුන්නේ ඒ වීදුරුව මත පතිත වෙච්ච රූපය ඇත්ත කළා පෙන්නන කෙනෙක් කළා පෙන්නන සිටේ ගතිය. ඇත්තටම බලන්න මෙතන කරුණු දෙකක් තියෙනවා. ඔබට ටීවී එකේ පෙනෙන රූප පැත්තට තමයි නාම රූප දෙක කියලා කිව්වේ පෙනෙන පැත්තට. ඒ පෙනෙන ටීවී එකේ පෙනෙන රූපය කෙනෙක් පුද්ගලයෙක් කළා පෙන්නන ගතියට තමයි තණ්හාව නැත්තම් අනුසය කියලා පෙන්වන්නේ හිතේ තියෙන ගති ටිකට. ඒ හිතේ තියෙන ගති ටික නැත්තම් ඒ තණ්හාව යෙදෙන නිමිත්ත අර නාම රූප දෙකේ යෙදුනහම ඔබට දැන් කෙනා පෙනෙන්නේ ටීවී එකේ වීදුරුව ඇතුලේ. ඔබට කෙනා පෙනෙන්නේ සිනමා ශාලාවේ තිරේ ඇතුලේ. දැන් ඔබ ඇත්තටම කතාවක් බලන කෙනෙක් වෙලා ඇත්තටම කෙනෙක්ගේ සිද්ධාන්තයක ඔබ ජීවත් වෙන කෙනෙක් වෙලා ඔබට ඒ දර්ශන රාමුව එක්ක මනාපය ඇති වෙනවා අමනාපය ඇති වෙනවා මනාප අමනාප දෙකම ඇති වෙනවා. ඒ හින්දා මනාප දේ කැමැති කෙනා පරාද වෙනකොට දුක එනවා. අමනාප දේ අමනාප කෙනාට ජය වෙනකොට ඔබට දුක එනවා. ඔබට ප්‍රිය විප්‍රයෝග දුක්ඛය සහ අප්‍රිය සංපයෝග දුක්ඛය කියන ටික ලබා දීලා තියෙනවා. මේ නාම රූප දෙක මත පතිත වෙච්ච කෙලෙසින් ඒ උපමාව තමන් සන්තකේ තබා ගන්න මේ ලෝකයේ ටීවී එකේ පෙනෙන රූපය ඇත්ත කරපු කෙලෙසේ තමයි පින්වතුනි සතර මහා ධාතුන් හැදුණු කනබන ආහාරයෙන් හැදුණු මේ රූප ටික සජීවී කළා තියෙන්නේ ඇත්ත කළා තියෙන හිතේ ගතියේ අච්චිජ්ජි තණ්හං නිදනාම රූපේ කියලා කිව්වේ කෙලෙසයකට සජීවී කරන්න පුළුවන් වෙච්ච මේ නාම රූප දෙකේ තණ්හව හිඳින්න මේ තණ්හව පතිත වෙන්න දෙන්න එපා. පුද්ගල භාවයේ දැස ගන්න දෙන්න එපා මේ නාම රූප දෙක පැත්තට. එතකොට ඔබට වෙනව මොකද්ද?
පෙනෙන පැත්තේ තියෙන රූපේ ඇත්ත පෙන්වන්න වෙනවා. පෙනෙන පැත්තේ තියෙන නාම ධර්ම ටිකේ නාම ධර්ම කියන්නේ මොනවද? ඒව හැදිලා තියෙන්නේ කොහොමද කියලා තමන්ටම ඔප්පු කරලා තමන්ට පෙන්වන්න වෙනවා. මේ පෙනෙන පැත්තේ සංහව හිඳින එකටයි අච්චේජිතං ඉද නාම රූපේ කියලා පෙන්වන්නේ. නාම රූප දෙක කියන තැන තියෙන්නේ සත්ව නෝ පුද්ගල නෝ ධර්මතාවය අනාත්මයි. මේ නාම රූප දෙකේ සැබෑම ලක්ෂණයටයි අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා කිව්වේ. ඇහින පැත්තේ තිබුණු සැබෑම ඇත්තටයි ගන්ධ සුවඳ දැනෙන පැත්තේ, රස ලැබෙන පැත්තේ, කයට දැනෙන ස්පර්ශය දැනෙන පැත්තේ තිබෙන සැබෑම ඇත්තටයි අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා කියන්නේ. ඒක කෙනෙක්ගේ නෙවෙයි අනාත්මයි. යම් යම් හේතු රාශියක් නිසා හටගෙන හේතු නැති වෙන උකට නැති වෙන නිසා අනිත්‍යයි. මම මගේ කියලා ගත්ත කෙනෙකුට දුකම ගෙනත් දෙන්න පුළුවන් ධර්මයක් නිසා ඒක දුක්ඛයි. මේ ස්පර්ශ ආයතන හයට තව නමක් තමයි අනිත්‍ය ධර්මතාවය, දුක්ඛ ධර්මතාවය, අනාත්ම ධර්මතාවය. ඔය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණේ යුක්ත නාම රූප දෙකේ ඒ ලක්ෂණේ ඔබට බැහැලා හිතේ තියෙන තණ්හාවෙන් යුක්ත නිමිත්ත නිසා ඇස්තිදිලි පිටට හැමදාම ආවේ සත්ත්ව පුද්ගල නොවන රූපයක්මයි. ඇහැට පෙනෙනකොටම ඔබ සිහි කරගන්නේ ඔබේ මනස තුල තියෙන ආත්ම සංඥාවයි. ඊට පස්සේ මනස තුල තියෙන ආත්ම සංඥාවෙන්මයි පෙනෙන පැත්ත සිහි කර ඉන්නේ. ආපහු බලන්න ඇහැ උපදවා ගන්න හේතු වුනේ මනස පැත්තේ තියෙන ආත්ම සංඥාවමයි. පෙනෙන අරමුණකට පෙර සහ පසු මනස ආත්ම දෘෂ්ටියෙන් ආත්ම සංඥාවෙන් යුක්ත නම් මැද ටික යාට තේරෙන්නේ හරියට තමන්ගේ පෙරපස මනසේ ගතියි. මැද පෙනෙන අවස්ථාවේ තියෙන අනාත්ම ස්වභාවය හම්බ වෙන්නේ නැහැ. යම් කිසි කෙනෙක් යම් අරමුණක් පෙනෙන්න කලින් පෙනුනන් පස්සේ මනසේ තියෙන ගතිය මැකෙන විදිහට පෙනුණු පැත්තේ පෙනෙන පැත්තේ සැවතුණු ඇත්ත පෙන්නනවා නම් සම්මා දිට්ඨිය කියලා කිව්වේ සැබෑවටම තිබුණු ඇත්ත ඌදී ඌ විදිහට පෙන්නනවා නම් මනසේ තියෙන නිට්ටයයි සැපයි ආත්මයි කියලා පෙනෙන දෙයට පෙරපසුව තියෙන මේ ගතිය ගෙවිලා යනවා. එහෙම ගෙවුනහම පෙනෙන පැත්තේ තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්මයක් කියලා පෙනෙනවා බලන්න ඕනේ. එදාට කියනවා ත්‍රිලක්ෂණය අවබෝධ කරගත්ත කෙනා කියලා. ත්‍රිලක්ෂණය අවබෝධ කරගත්තා කියන එකට තව වචනයක් සීනාසව ආශ්‍රයක් ඡේ කරපු රහතන් වහන්සේ කියලා කියන එක තව වචනයක්. බොහෝ කාලයක් දීර්ඝ කාලයක් මේ ඇත්ත අපි දැක්කේ නැහැ. මේ ඇත්ත අපිට පෙනුනේ නැහැ. මේ ඇත්ත පෙන්වන කල්යනා මිත්‍ර අතුරක් අපිට හම්බුනේ නැහැ. ඒ හින්දා ඔබත් මා බොහෝ කාලයක් සසර ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් දුක උපද්දවාගෙන දුක් විඳින අය වෙලා.
පින්වතුනි කිසා ගෞතමිය පටාචාර රජ්ජුමාල වගේ අය බුද්ධිමත් වුණා දුක උපද්දවාගෙන දුක් විඳින්න තරම් මෝඩ නොවෙන්න. මේ පෙන්නන ඇත්ත පෙන්නනකොට අනාත්ම වස්තුවක් කරඹය ආත්ම සංඥාව උපදවාගෙන තමන්ම තමන්ගේ කෙලෙසට දුක් විඳිනවා නේද? පහනට පැනලා පිච්චෙන පළඟැටියෙක් වගේ දුක උපදින ආකාරයට හැසිරලා දුක උපද්දවා ගන්නව නේද කියලා දැක්කා. ඒ දකින්නකොට ජීවිතයේ මෝඩකම එක්ක තිබුණු තියෙන දුක නැති වෙනවා, ගෙවිලා යනවා කියන එක වෙන්නේ නිරායාසයෙන්. ඉතින් පින්වතුන්ට මතක් කරනවා එක දෙයක්. දහරාච මහන්තාච යේ බාලායේච පඬිතා සබ්බේ මච්චු වසං යන්ති සබ්බේ මච්චු පරායන. දහරාච මහන්තාච ලදවියක් වේවා මහල්ලෙක් වේවා යේ බාලායේච පඬිතා නුවණ නැති කෙනෙක් වේවා නුවණින් යුක්ත පඬිතෙක් වේවා සබ්බේ මච්චු වසං යන්ති සියලු දෙනාම මාර්ගයේ වසඟයට ගියයි. සබ්බේ මච්චු පරායන සියලු දෙනාම මාර්ගය අනුව යන අයයි මේ ලෝකෙ තුල. යම් කිසි කෙනෙක් දහර වේවා ලදරු වේවා උද්ද වේවා කවුරු හරි කෙනෙක් මේ තථාගතයන් වහන්සේ දේශනා කළ ධර්මයේ තේරුම් ගන්න ටිකක් උත්සාහවත් වෙනවා නම් මොකක්ද මේ නැවත නැවත පෙන්වන්නේ මේ ශාසනයේ? ඇයි බුදුරජාණන් වහන්සේ නිතරම චක්කුං අනත්තා, රූප අනත්තා, සෝතං අනත්තා, ශබ්ද අනත්තා, ගානං අනත්තා, ගන්ධ අනත්තා, ජීවා අනත්තා, රස අනත්තා, කය අනත්තා, පොට්ටබ්බෝ අනත්තා කියන්නේ? මහණෙනි ඇහැ අනාත්මයි, රූපය අනාත්මයි, කන අනාත්මයි, ශබ්දය අනාත්මයි කියලා ඇයි මේ පෙන්වන්නේ? ඒකෙන් පෙන්නනවා එහෙනම් කෙනෙක් පුද්ගලයෙක් කියලා පෙනෙන බලන දෝෂේ තමන්ගලව නේද තියෙන්නේ? ඇස් ඉදිරි පිටට එන රූපේ කෙනෙක් පුද්ගලයෙක් නොවන දෙයක්ුයි. ඒ රූපේ අරද කෙනෙක් පුද්ගලයෙක් කියලා බලලා දුක් විඳින එක තමන්ගේ දෝෂයකටයි කියලා පෙන්නනවා. බුදුහාමුදුරුවෝ කියපු නිසා නෙමෙයි ටීවී එකක තියෙන රූපේ දිහා අඬලා දුක් විඳින අපේ මනස දිහා අපි හරිලා බැලුවොත් සුවක්ඛාතෝ භගවතා ධම්මෝ භාග්‍යවතුන් වහන්සේ මේ ධර්මය මනාවකට දේශනා කළා තියෙනවා නේද කියලා තේරෙයි. ඇයි? ඇස් ඉදිරි පිටට ආපු ටීවී එකේ තියෙන රූපේ කෙනෙක් නෙමෙයි කියලා හොඳට පෙනෙනවා. ඒ රූපේ දකින්න ඇහත් එහෙනම් කෙනෙක් නෙමෙයි කියලා පෙනෙනවා, තේරෙනවා. ඒපොදු ඇහත් රූපයක් තියෙන තැනක ටීවී එකේ ඇතුලේ තියෙන දර්ශන රාමුවක් ඇත්ත කරගෙන දුක් විඳිනවා අපි. එතකොට ලෝකේ දුක් විඳින්න තියෙන දෙයකට නෙවෙයි මේ ඇත්ත නොදන්නා කම නිසා දුක උපද්දවාගෙන දුක් විඳිනවා. මතක කළේ පළඟැටියා වගේ. පළඟැටියා පැත්තකට වෙලා ඉන්නකොට පහන ලාම්පුව ටිකෙන් ටික ඇවිල්ලා පළඟැටියාගේ ඇඟේ හැප්පුණේ නෑ. පහනට තමන්ම පැනලා තමන්ම පිච්චෙන බව හදාගෙන තමන්ම පිච්චෙලා දුක් විඳින කෙනෙක් පළඟැටියා කියන්නේ. ඒ වගේ పూర్ව කර්මයට විපාක වූ
මේ පෙනෙන ඇහෙන ගඳ සුවඳ දැනෙන පැත්තේ මේ නාම රූප දෙක පැත්තේ සත්‍ය පුද්ගල ආත්ම භාවයෙන් විඳින්න පුළුවන් දුකක් තිබුණේ නැහැ. මව්මල දුක, පියාමල දුක ඇහැ නිසා රූප නිසා ආව එකක් නෙවෙයි. ඒ ඇහැ රූපයත් දෙක පිළිසිඳ නොදන්නා කමට ඇති කරගත්ත කෙලෙස් හේතුයෙන් ඇති වෙන එක. ඒකයි කෙලෙස් නිසා දුක එන ලිස්ට් එකක්. නැත්තම් කෙලෙස් නිසා දුක එන පැත්ත බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙනවා. මොකද්ද? ජාති දුක්ඛ, ජරා දුක්ඛ, ව්‍යාධි දුක්ඛ, මරණ දුක්ඛ, අප්පේ සම්පයෝගෝ දුක්ඛෝ, පියේ විපයෝගෝ දුක්ඛෝ, යම් පිච්ඡන් නලබති සංස දුක්ඛ සංකීර්ණ පංච උපාදානස්කන්ධ දුක්ඛ. මේ පංච උපාදානස්කන්ධ දුක කියලා පෙන්නපු ටික එන්නේ මේ සියලුම දුක්. දුකට හේතුව තණ්හාව කියලා කෙලෙස් ටික තියෙනවා. තණ්හාව නැති වුණොත්, කෙලෙස් ටික නැති වුණොත් මේ දුක නැති වෙනවා. ආයම වාරි වට්ටංගිකෝ මග්ගෝ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපද. මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ දුක් නැති කරන ප්‍රතිපදාවයි. මොකද්ද? සම්මා දිට්ඨිය. මේ විපාක පැත්ත නැත්නම් මේ තණ්හාව ඇති වෙච්ච නාම රූප දෙකේ ඇත්ත ඇති හැටිය පෙන්නන එකම ක්‍රමය විතරයි දුක් නැති කිරීමට යන මඟ වෙන්නේ. සම්මා දිට්ඨි මොකේද ඇත්ත දකින්න ඕනේ? තණ්හාව යෙදෙන, තණ්හාව උපදින, තණ්හාව යෙදෙන තැන පිරිසිදු දැක්කහම එතනමයි තණ්හාව යෙදෙන්නේ නැහැ, තණ්හාව පවතින්නේ නැහැ, තණ්හාව නිරුද්ධ වෙන්නේ එතනමයි. එහෙනම් මොකක්ද පිරිසිදු දකින්න ඕනේ? ඇහැ පිරිසිදු දකින්න ඕනේ, රූපය පිරිසිදු දකින්න ඕනේ, කන පිරිසිදු දකින්න ඕනේ, ශබ්දය පිරිසිදු දකින්න ඕනේ, නාසය පිරිසිදු දකින්න ඕනේ, ගන්ධය පිරිසිදු දකින්න ඕනේ, කය පිරිසිදු දකින්න ඕනේ, පොට්ටබ්බේ පිරිසිදු දකින්න ඕනේ. ඔය ටික ඔක්කොම කැටි කළා ඔය ටික පිරිසිදු දකින්න යන පාර තමයි සතිපට්ඨාන කායගත සතිය. ඔබ සතිපට්ඨාන කායගත සතිය වඩනවා නම් ඔබ දන්නවා මේ රූපේ පිරිසිදු දකින්න යන්නේ. රූපේ පිරිසිදු දැක්ක දවසට ඇහැ අනාත්මයි, රූපය අනාත්මයි, කන අනාත්මයි, ශබ්දය අනාත්මයි කියන තලයේ එළඹ සිටිනවා. එතනට ඇහැ ඇත්ත වෙන, රූපය ඇත්ත වෙලා, ඇහැ ඇත්ත කරන, රූපය ඇත්ත කරන මේ කෙලෙස්ිය පවතින්නේ නැහැ, උපදින්නේ නැහැ, නිරුද්ධ වෙනවා. එදාට දැවෙන කයෙන්, දැවෙන සිතෙන් මේ ජීවිතේම නිවිලා සිටිල්ලුච්ච ජීවිතයක් හදාගන්න පුළුවන් කියලා දන්නවා, දකිනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ නැත්තම් ශ්‍රමණ බ්‍රාහ්මණ ලෝකේ පහළ වෙන්නේ මෙන්න මේ කෙලෙස් නිසා එන දුක නැති කරන්න. ඒක නැති කරන්න කෙලෙස් ටික හඳුනා ගන්න පුළුවන් වෙන්නයි මේ අනාත්මය පෙන්වන්නේ. අපිට ඇත්තම වෙලා අපි හිතන්නේ පෙනෙන පැත්තේ සත්‍ය පුද්ගලයෝ ඉන්නවා. ඉන්න නිසා සත්‍ය පුද්ගලයෝ පෙනෙනවා කියලා අපිට හිතෙන්නේ. නමුත් නැහැ. පෙනෙන පැත්තේ සත්‍ය පුද්ගලයෝ නැහැ, අනාත්මයි. අපේ වැරද්ද නිසා පුද්ගල සංඥාවක් ඇති කරගෙන තියනවා කියන එක පෙන්වන්නයි චක්කු අනාත්තා, රූප අනාත්තා කියලා පෙන්වන්නේ. ඒක පෙන්වනවා ජීවිතේ අපිට ඔප්පු වෙලා සිනමා ශාලාවක දර්ශන තිරය හෝ රූපවාහිනී තිරයකට හොඳට හිත යොමු කළාම මේ දෙපැත්ත ඇහැ රූප අනාත්මයි, ඒක ඇත්ත කරපු කෙලියේ මනසේ. මේ කෙලෙස්ගේ ගෙවුණු දවසට පෙනෙන පැත්තේ පුද්ගල භාවයෙන් විඳින දුක නැති වෙනවා.
ඒකට තෙන්නන පැත්තේ තියෙන රූපේ ඇත්ත පෙනී යුතුයි කියලා චතුරාර්ය සත්‍ය දන්නවා. මේ ටික දැනගෙන ලදරු කෙනෙක් වේවා. ඉස්කෝලේදී වැඩ කටයුතු කරන හැම වෙලාවකම මේ කය අනේ අපි බත්පාන් පවුන්නට බලලා නේද මේ ශරීරය හැදෙන්නේ. මේ ශරීරය කියන්නේ මෙහෙම කොටස් ටිකක් නේද කියලා. නිකන් හිත හිතියා. එයාට චතුරාර්ය සත්‍ය පිළිගන්නට යනවා. ඉතින් මෙන්න මේ වගේ බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා සසර දුකට උරුමකාරයෙක්ව සසර දුක් විඳින ඔබත් මාත් වෙනුවෙන් මේ සසර දුක් ගෙන නිවන සත්‍යධර්මයේ දේශනා කළා. එබඳු විරාග ධර්මයක් පවතින මේ ලෝකික මනස ආත්ම භාවයක් ලබන්නට තරම් හේතු සම්පත්තියක් ඇතිවෙත් වෙලා ඉන්නවා. අපි අද හැමදිනම බුද්ධිමත් වුණොත් මේ සසර ගමන මේ නිමා කරගන්න පුළුවන් කියන කාරණාව මතක් කරනවා. ඉතින් මේ දේශනාවේ සඳහා ඔබ සියලු දෙනාටම හේතු පාරමිතාවක්ම වේවා කියලා සාධනාවක් පවත්වන්න. විශේෂයෙන්ම ඉපදී මැරීම සංඛ්‍යාතමය සසර මේ අත දුවන පරිසරන අපේ ජීවිතවලට ඒ දුක්ඛගත සසර ගමන නතර කරලා ජාති මරණ දෙකින් ඈතර වෙන මාවත හදාගන්න බුදුරජාණන් වහන්සේ මඟ පෙන්වුවා, ධර්ම දේශනා කළා. ඒ පෙන්වපු මාර්ගය, ඒ පෙන්වපු ධර්මයේ දර්ශනය මේ පෙන්වතුන්ට අද මේ මොහොතේදී අහන්න ලැබුණේ උපකා අහන්න ලැබුණේ ජීවිතේ සත්භාවයෙන් කටයුතු කරන සත්තුනවත් පුණ්‍යවන්ත පිරිසක් නිසායි. විශේෂයෙන්ම අද දවසේදී මේ දේශනාවේ විශේෂ දායකත්වයේ දරනවා කැලණියේ පදිංචි අංග තිලකරත්න මහත්මයා සහ බිම්බා තිලකරත්න යුවලත් ඒ වගේම තිලකරත්න පවුලේ සියලු දෙනාගේ දායකත්වයෙන් සමග ඒ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර වාසය කරන ලලිත් මල්ලවආරච්චි මහතා ඇතුළු මේ සියලු දෙනා අද මේ දේශනාව විශේෂ දායකත්වයෙන් දරනවා. විශේෂයෙන් මතක් කටයුතුයි ලලිත් මල්ලවආරච්චි මහත්මයා තමයි මම දන්නේ. එතුම තමයි මට ආරාධනා කළේ ස්වාමීන් වහන්සේ අපි කෙරේ අනුකම්පාවෙන් ඇවිල්ලා මේ අද වැඩසටහන ධර්ම දේශනාව කරන්න කියලා. ඉතින් මේ පින්වතුන්ගේ ජීවිතවලට උපකාර පිණිස සත්‍යධර්මයේ ආලෝකය ලබා දීලා ඒ සත්පුරුෂ ක්‍රියාව සිද්ධ කිරීමේ ජනිත වෙච්ච කුසලයේ අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා කලන සිටින් ඒ තිලකරත්න පවුලේ මියගිය දෙමාපියන් වන එඩ්වින් තිලකරත්න සහ නැග්ලින් තිලකරත්න කියන දෙපළට හිටපු ගම්පති සාම විනිසුරු ජස්ටින් ජයසිංහ සහ ජන්මා ජයසිංහ යන දෙපළට ඒ වගේම සහෝදර රාජා සහ මල්ලිකා තිලකරත්න වලට ඒ වගේම විශේෂ අනුග්‍රහය දැක්වූ ඒ ලලිත් මල්ලවආරච්චි මහතාගේ මියගිය දෙමාපියන් වන බර්ලින් මල්ලවආරච්චි සහ ක්ලැරිස් මල්ලවආරච්චි දෙපළට මිය පරලෝකයේ සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසේදී මේ දේශනාව තුළින් ජනිත වෙච්ච සියලු කුසලයන් අපි අනුමෝදන් කළ යුතු තැන් වලට අනුමෝදන් කරමු. විශේෂයෙන්ම මේ වගේ විහාරස්ථාන හදලා මේව රැක බලාගෙන මේව කටයුතු කරන ගෞරවනීය මහා සංඝරත්නය නිසායි පින්වතුන්ටත්
නිවන් මඟ උපදවා ගන්නට සුගතියට යන මාවත පහදා ගන්නට හොඳ නරක දෙක තේරුම් ගන්නවා. 6-4 දෙක තේරුම් ගන්නවා කියලා කියන්නේ 6-4 දෙක තේරුම් ගන්නවා කියලා කියන්නේ මොකක්ද? 6 කියලා කියන්නේ මේ දිව්‍ය ලෝකයේ 6ට යන පාර. 4 කියලා කියන්නේ සතර අපායට යන පාර. 6-4 දන්නේ කියලා කියන්නේ හොඳ නරක දෙක දන්නේ සුගති දුගති දෙක දන්නේ කියන එක. ඉතින් ඕගොල්ලන්ට 6-4 කියලා දෙන්නේ ඉන්නේ මහා සංඝරත්නය. ඉතින් මුලින්ම අපි ඕගොල්ලන්ට 6-4 කියලා දුන්නු මහා සංඝරත්නයට මේ තුලින් ජනිත වෙච්ච සියලු කුසල අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. විහාරාධිපති ගෞරවනීය නායක මහින්පන් වහන්සේලා වරක් ප්‍රමුඛ පූජනීය මහා සංඝරත්නයට මේ කළ සියලු කුසලයන් අනුමෝදන් කරනවා. අනුමෝදන් වෙත්වා. පින්වත් ස්වාමීන් වහන්සේලා නිදුක් නිරෝගී සුවපත් භාවී චිරජීවනයේ වෙත්වා. කරන කියන සාසන මාමක කටයුතු සියල්ල දියුණු කරගන්න ශක්තිය ධෛර්යය ලැබේවා. පින්වත් ස්වාමීන් වහන්සේලා ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවන සැලසෙත්වා කියලා සාධනාදයකින් ගෞරවනීය මහා සංඝරත්නයට පින් අනුමෝදන් කරමු. ඒ වගේම අප සියලු දෙනාම සිද්ධ කරගත්තා වූ සියලුම කුසලයන් ලෝකීය සම්බුද්ධ ශාසනය ඒ වගේම සම්බුදු පියාණන් වහන්සේගේ පාද ස්පර්ශයෙන් පවිත්‍රත්වයටපත් වෙච්ච මේ පුණ්‍ය භූමිය ඇසුරු කරගෙන වාසය කරන යම්තා සම්මාදිට්ඨික ශාසන මාමක සීල දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. මේ පින්වත්තුන්ගේ ගෙවල් දොර රැකිරක්ෂා දිස්ත්‍රාන්තයට අධිග්‍රහිත වූ ශාසන මාමක ඉෂ්ඨකාරක සීල දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිවිසුර වඩා වර්ධනය කරගනිමින් දෙවියන් පතන බෝධියකින් උතුම් නිවන සැනසෙත්වා කියන අදහසින් අපි දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු බුද්ධ ශාවකං. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा භෝදයන්තු ස්වං පදං. එවැගේම ගෙවල් දරවල මේ කටයුතු කාරණා තිබුණත් ඒ හැම දෙයක්ම පැත්තකින් තබලා තුනුරුවන් කෙරේ සද්ධාවෙන් මේ ස්ථානයට ඇවිල්ලා බොහොම නිහඬව ධර්ම ශ්‍රවණය කළා. ලොකු ගුණා සිල් දෙනාම එහෙම ධර්ම ශ්‍රවණය කළ මහ විශාල කුසලයක් සිද්ධ කරගත්තා. ඒ සියලුම කුසල අද මේ දේශනාව සඳහා සත්භාවයෙන් අනුග්‍රහය දක්වන ඒ තිලකරත්න පවුලේ මියගිය දෙමාපියන් වන එක්වින් තිලකරත්න සහ නැගලෙන් තිලකරත්න දෙපළ සිහිපත් කරමින් අනුමෝදන් කරනවා. හිතපු ගම්පොත සාමවෙන්සු ජස්ටින් ජයසිංහ සහ ජෙම්බා ජයසිංහ දෙපළ සිහිපත් කරමින් ශුන්‍යානුමෝදනා කරනවා.